සුබ උදෑසනක් වේවා සියලුම දෙනාට. අද අලුත් සතියක ආරම්භයක්. සඳුදා දවසේ සියලුම දෙනාගේ යහපත් බලාපොරොත්තු ප්‍රාර්ථනා ඒකාන්තයෙන් ඉෂ්ට සිද්ධ වේවා. ඒ වගේම අලුත් සතියේ ඇනවුම් තව තවත් වැඩි වේවා සියලුම දෙනාට. සිතේ සතුට කායික මානසික සුවය ඇති වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් යාළුවනේ මමත් මේ වීඩියෝ එකට එන ගමන් තමයි ඔයාලට වැඩ කරන ගමන් තමයි වීඩියෝ එකක් කරන්න හිතුවේ. කාර්ය බහුලත්වයත් එක්කත් වීඩියෝ එකක් කරන්නත් බැරි වෙනවා. මොකද මේ දවස්වල මළ ගෙදරකුත් වෙලා තියෙනවා. අසල්වාසීන් වගේම ඥාති. ඉතින් ඒකට යන්නත් තියෙන ගමන් තමයි මේ ඇනවුමත් බාරගෙන තියෙන්නේ. ඉතින් අද ඇනවුම ලබා දුන්න සියලුම දෙනාට ස්තුතිය ප්‍රකාශ කරනවා. ඒ වගේම අද ඇනවුම යන්නේ අසපුවක දානමය කටයුත්ත සඳහා. ඉතින් ඒ සඳහා මා දායක කරගත්ත ඒ මිස්ට අවංක ස්තුතිය පුද කරනවා. ඉතින් යාළුවනේ ඔයාලත් ඔයාලගේ හීන හැබෑ කරගන්න වෙහෙස මහන්සි වෙන ගමන් ඇති කියලා මම හිතනවා. ඒ මහන්සියේ ප්‍රතිඵල සාර්ථක කරගන්න අද දවසේ හැකි වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් සියලුම දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ගිහින් එන්න ආයෙ අලුත් වීඩියෝ එකකින් සියලුම දෙනාට තෙරුවන් සරණයි.